අයිබෝන් කියලා පිළිගන්නවා Fiverr ගැන ඉගෙන ගන්න කැමැත්ත එක තුන ඔයාලා හැම කෙනෙක්ටම ඉතින් අද දවසේ අපි මේ කතා කරන්නේ 6 වෙනි වීඩියෝ එක පිළිවෙලට ගත්තොත් අපි කතා කරන මාතෘකා පිළිවෙලට ගත්තොත් මේක 5 වෙනි වීඩියෝ එක. ඉතින් එහෙනම් මීට කලින් Fiverr ගැන මම කියලා දෙන දේවල් බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම ඔයාලට මගේ YouTube channel එකට ගිහිල්ලා ඒ හැම දෙයක්ම බලන්න පුළුවන්. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝට යමු. ඉතින් අපි මේ වීඩියෝදී කතා කරන්නේ Fiverr account එකක් හදන්න කලින් අපි දැනගන්න ඕනි කරුණු ටිකක් ගැන. හරි. ඔයා මුලින්ම Fiverr account එකක් හදනවා නම් ඔයා ඉස්සෙල්ලම plan කරගන්න ඕනේ ඔයා මොනවාද Fiverr එකේ කරන්න කියලා. ඒ කියන්නේ ඔයා මොනකටද දක්ෂ කියන එක. ඒක දැනගෙන මේක ඔයාට කරන්න පුළුවන්ද කියන එකත් ඔයා පරීක්ෂා කරලා බලන්න ඕනේ. logo design කරනවා නම් ඔයාට කරන්න පුළුවන් වෙන්න ඕනේ. අනිවාර්යයෙන් මේකට දක්ෂ වෙන්න ඕනේ, ආස වෙන්න ඕනේ. ඉතින් මේක තියෙන්න ඕනේ. ඒ වගේම තමයි ඊළඟට ඔයා කරන සර්විස් එක. ඔයා කරන සර්විස් එක අරගෙන ඒ සර්විස් එකේට ගැලපෙන user name එකක් design කරගන්න ඕනේ. උදාහරණයක් විදිහට මම කරන්නේ logo design නම් උදාහරණයක් විදිහට මම කරනවා ඉස්සරහට logo design වැඩ. හරිද? එහෙනම් කරනවා නම් මම Fiverr එකේ මේ විදිහට logo design වැඩක් කරනවා නම් මම user name එකක් creative විදිහට design කරගන්නවා. මේක තමයි user name එකට අපි දාන්නේ කියලා. උදාහරණයක් විදිහට මම graphic එක තමයි logo design කරන්නේ. ඒක නිසා මම graphics කියන එක graphic වෙනුවට graphics boss නැත්නම් graphics මගේ නමේ කෑල්ල. අන්න ඒ විදිහට පොඩ්ඩක් ක්‍රියේටිව් විදියට අපිට ඩිසයින් කරගන්න වෙන යූසර් නේම් එකක්. ඊට පස්සේදී ඔයාට පුළුවන් මේ වැඩේට වාගේ පරණ ඊමේල් එකක් යූස් කරන්නේ නැතුව මේ වැඩේටම ගැලපෙන විදියට ඊමේල් එකක් හදාගන්න අලුතෙන්ම. එතකොට ඔයාට පුළුවන් වෙන ඊමේල් එකට යද්දි පරණ ඊමේල් එතකොට තව නොටිෆිකේෂන් එනවා. ඉතින් ඒක කරදරයක් නිසා ඔයාට පුළුවන් අලුත් යූසර් නේම් එකක් හදාගෙන අලුත් ඊමේල් එකක් හදාගෙන මේ වැඩේට බහින්න. ඒ වගේම තමයි account එක විතරක් හදන්න. අපි ඉස්සරහදී කතා කරනවා කොහොමද account එකේ විස්තර ටික හදන්න කියන ටික. සහ මේකට IP address එක වෙනස් කරන්න, country එක වෙනස් කරන්න යන්න එපා. ඔයාගේ ඇත්ත details විතරක් මේකට දෙන්න. ඒ වගේම තමයි ඔයාගේ internet connection එකට VPN use කරන්න එපා. VPN use කරන්න එපා. original network එකක් use කරන්න. ඒ ටික තමයි අපි account එකක් හදන්න කලින් මූලික වශයෙන් දැනගන්න ඕනේ. තව දෙයක් තමයි ඔයාට පුළුවන් මේ Fiverr account එකක් හදනකොට Fiverr කෙනෙක්ට කිසිම දක්ෂතාවයක් නැති කෙනෙක් වෙන්න පුළුවන්. අන්න එහෙම කෙනෙක්ටත් මේ Fiverr එකෙන් earn කරන්න අනිවාර්යයෙන්ම හැකියාවක් තියෙනවා. ඒකට ක්‍රමය තමයි ඔයා කරන්න ඉස්සෙල්ලාම Fiverr කරන කෙනෙක් නැත්නම් logo design, video editing වගේ කරන කෙනෙක් ඉන්නවනම් අන්න ඒව සම්බන්ධ කරගෙන ඔයාට පුළුවන් මේකේ මැදිහත්කාරයෙක් විදියට මේක වැඩ කරන්න මේකෙන් කොටසක් දෙනවා කියලා. ඉතින් අන්න ඒ විදිහටත් ඔයාට මේක කරන්න පුළුවන්. එහෙනම් අපි කතා කරමු ඊළඟට account එකක් හදන තැනට එන වීඩියෝ එක. ඒ කියන්නේ 7 වෙනි වීඩියෝ එක හැම වෙලේම බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකෙන් අපි සමු ගන්නවා.